අපි දැන් යන් අපේ ඊළඟ ගැලපිල්ලට 2019 3.30 දින පිරිවැය 80000ක ණයට මිලදීගත් භාණ්ඩ ගිණුම් පොත්වල සටහන් කර නොතිබුණි. මේකත් විදුලි බිල් ඒකේ ගැලපිල්ල වගේම තමයි මේකෙත් ගිණුම් පොත්වල සටහන් වෙලා නැහැ 80000ක භාණ්ඩ අපි ණයට මිලදී ගත්ත ගැලපීම. එතකොට 80000ක භාණ්ඩ අපි ණයට මිලදී ගත්තාම අපේ තොගය වැඩි වෙනවා 80කින්. ඒ වගේම අපි මේක ණයට මිලදී ගන්න හින්දා අපේ ණය හිමියොත් වැඩි වෙනවා 80කින්. ඉතින් මේක අපේ සටහන් කරන්නේ මේ විදිහට ගිණුම් කරන සමීකරණයේ තොගය වැඩි වෙනවා තොගය යටතේ 80ක්. වෙළඳ ගෙවී යුතු දෑ කියන අපේ ණය හිමියෝ අපි ණයට මේක ගන්න. ඒ හින්දා අපේ තොගය වැඩි වෙනවා 80කින්. එතකොට මේක අපේ ලාභයට බලපෑමක් කරන්නේ නැහැ. දැන් ගැනුම් කියනකොට අපේ විකුණුම් පිරිවැය යටතේ අපි දැන් ආදායම් ප්‍රකාශය හදනකොට විකුණුම් ආරම්භක තොගය ගැනුම් ඒකෙන් අපි අඩු කරන අවසාන තොගය කොහොමද කියලා හදනවනේ. එතකොට ඔයාලට ප්‍රශ්නයක් එන්න බලන්න ඇයි අපි මේ තොග ගැනුම් කියන එක ආදායම් ප්‍රකාශයේ ලාභය නිවැරදි කරනකොට දාන්නේ නැති කියලා. එහෙම අපි ලාභය නිවැරදි කිරීම හදනවා නම් අපිට එතකොට ගොඩක් අමාරු වෙනවා මේ හරියට. මොකද අපි ආරම්භක තොගය හොයාගන්න ඕනි, අවසාන තොගය හොයාගන්න ඕනි. ඉතින් මෙතනදී අපි කරන්නේ අපි ලාභය නිවැරදි කරනකොට එහෙම දාන්නේ නැතුව අපි මෙතන අපි හිතමුකෝ 20000ක භාණ්ඩ තොගයක් අපි 40000ට විකුණුවා කියලා. එතකොට ඒ ලාභය විතරක් අපි එකතු කිරීම යටතේ සටහන් කරනවා. එතකොට අපිට ගැනුම් වල පිරිවැය එහෙම සටහන් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට අපේ නිවැරදි ලාභය ලේසියෙන්ම ගන්න පුළුවන්. එහෙනම් අපි මේක ලාභය නිවැරදි කිරීම මේ ප්‍රකාශයට සටහන් කරන්නේ නැහැ. නමුත් අපිට මේකේ ජර්නල් සටහන් ඉල්ලනවා. එතකොට අපි ඒක සටහන් කරන්නේ මේ විදිහට ලාභාලාභ ගිණුම ගැනුම් ගිණුම හර වෙනවා 80000කින්. වෙළඳ ගෙවිය යුතු දෑ ගිණුම පැර වෙනවා 80කින්. ණයට ගැනුම් සටහන මේ වරද නිවැරදි කිරීම කියලා අපි සංලක්ෂය ලියනවා. එතකොට මෙතන ගැනුම් හර 80යි ණය හිමියෝ බැර 80යි. ලාභය නිවැරදි කිරීම ප්‍රකාශයට අපි මේක ඇතුළත් කරන්නේ නැහැ. මොකද කියනවා නම් අපි ආරම්භක තොගය අවසාන තොගය ඒවා අපි ගලපලා සටහන් කරන්නේ නැහැ. ඊට වැඩිය ලේසි ක්‍රමයක් තියෙන හින්දා. ඊළඟට අපි යන් අපේ ඊළඟ ගැලපිල්ලට. එතකොට ඒකේ කියනවා පස්වෙනි ගැලපිල්ල 2019 3.30 දින 3.31න් තමයි මූල්‍ය වර්ෂය ඉවර වෙන්නේ. 3.30 තමයි මේ ගණන්වල සිද්ධ වෙන්නේ. 3.30 දින පිරිවැය රුපියල් 2 ලක්ෂයක භාණ්ඩ රුපියල් 4 ලක්ෂයකට 2 ලක්ෂයක එකක් අපි 4 ලක්ෂයකට තමයි අපිට මුදලට විකිණීම සිදු කරන්නේ. ඒක ගිණුම් පොත්වල සටහන් කර නොතිබුණි. 2 ලක්ෂයක පිරිවැය භාණ්ඩ 4 ලක්ෂයට විකුණනවා. ඒක ගිණුම් පොත්වල සටහන් කරලා නැහැ. කෙසේ වුවද මේ සඳහා ලද චෙක් පත 2019 4.1 දින බැංකුවේ තැන්පත් කර තිබුණි. 4.1 දින තමයි බැංකුවේ තැන්පත් කරන්නේ. එතකොට අපි මේක සටහන් කරන්නේ අපිට මුදලට විකුණනකොට අපිට චෙක් පත ඒ වෙලෙම හම්බ වෙනවා. නමුත් අපි ඒක බැංකුවේ සටහන් කරන්නේ 4.1 දින. ඒක අපිට ප්‍රශ්නයක් නෑ. අපිට චෙක් පත හම්බ වෙනවා. එහෙනම් අපි මුදල් වලට මේක එකතු වෙනවා 4 ලක්ෂය. පිරිවැය 200ක තොගය අඩු වෙනවා 4 ලක්ෂයකින් මුදල් වැඩි වෙනවා. එතකොට අපිට එතන ලාභය ලක්ෂ 2යි. ඒක හිමිකම් වලට එකතු වෙනවා. ඒ වගේම කෙටුම්පත් ලාභයටත් අපි මෙතන හිමිකම් වලට එකතු වෙන ලක්ෂ 2 දානවා. ඕනනම් ඔයාලට පුළුවන් විකුණුම් කියලා 4000ක් දාලා විකුණුම් පිරිවැය විදිහට ලක්ෂ 2ක් දාන්න. ඊට වැඩිය ලේසි කෙලින්ම අපි ලක්ෂ 2ක් දාන එක. එතකොට අපිට නැවත අඩු කරලා එකතු කරලා එහෙම කරන්න ඕන වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට අපි හදන නිසා තමයි අපි කලින් ගැනුම් මේ 80000ක ණයට මිලදීගත් ගැනුම් අපි ලාභය නිවැරදි කිරීම ප්‍රකාශයට ඇතුළත් කරන්නේ නැත්තේ. එතකොට අපි මේක සටහන් කරන්නේ ළමයි මේ විදිහට 200කින් තොගය අඩු වෙනවා
මුදල් 4 ලක්ෂයකින් වැඩි වෙනවා. 400කින් වැඩි වෙනවා. ඒ දෙක අතර වෙනස ධන 200යි. ඒක හිමිකම් යටතේ සටහන් කරනවා 200ක් විදිහට. එතකොට අපි මේක ලාභය නිවැරදි කිරීම ප්‍රකාශයටත් ඇතුළත් වෙනවා. මොකද 200ක 4 ලක්ෂයක විකුණුම්නේ. ඒකට අපි ඒක ලාභය නිවැරදි කිරීම ප්‍රකාශය සටහන් කරන්නේ මේ විදිහට. එකතු කිරීම යටතේ අපි විකුණු භාණ්ඩ මත ලාභය 200යි කියලා සටහන් කරනවා. ඕනනම් ඔයාලට පුළුවන් මෙතන විකුණුම් කියලා 400ක් දාලා නැවත විකුණුම් පිරවයි කියලා මෙතනට 200ක් දාන්න අඩු කිරීම යටතේ. නමුත් අපිට එතකොට ආයෙ එකතු කරලා ආයෙ අඩු කරන්න වෙන එක නෙවෙන්නේ. එහෙනම් අපි ඒක කෙලින්ම අඩු කරලා ලාභය විතරක් අපි මෙතන සටහන් කරනවා. එතකොට ඒ ගාන හරි. ඒකේ නිවැරදි කිරීමේ සටහන් ඉල්ලන්නේ නැහැ පොදු ජර්නලයේ. ඒ හින්දා අපිට ඊළඟ ගැළපිල්ලට යන්න පුළුවන්. 7 වෙනි ගැළපිල්ල. ඉතින් 7 වෙනි ගැළපිල්ල කියනවා අයිතම 40ක් මිලට ගැනීම සඳහා ගනු අපි හදන්න ඕනේ 6 වෙනි ගැළපිල්ල. 6 වෙනි ගැළපිල්ල කියනවා පිරිවැය රුපියල් 40000ක තොග අයිතම වර්ෂය තුරදී විනාශ වූ අතර එම අයිතම විකිණිය හැකි තත්වයක නොතිබුණි. 40000ක තොග පිරිවැයක් විනාශ වෙලා තියෙනවා. විනාශ වූ අතර එම අයිතම විකිණිය හැකි තත්වයක නොතිබුණි. කෙසේ වුවද මෙම අයිතම් පිරිවැයට 2019 3.31 දිනට තොගේ ඇතුළත්ව තිබුණු අතර ඒවාට උපලබ්ධ අගයක් නොවිය. මේ 40000 කියන තොගය අපිට ආදායමක් බවට පරිවර්තනය කරන්න බෑ. ඒ තොග පිරිවැය 40000යි. මෙන්න මේ කියන 40000ක පිරිවැය වන තොගය සම්පූර්ණයෙන්ම විනාශ වෙනවා. හැබැයි අපි මෙතන සටහන් කරලා මේ ගානේ අපේ 3.31 දින මූල ප්‍රකාශවල මෙන්න මේ 6 ලක්ෂ සටහන් වෙලා තියෙන්නේ මෙන්න මේ විනාශ වුණු පිරිවැය සහිත තොගයත් එක්කම. ඒක තමයි මේක කියන්නේ 2019 3.31 දිනට තොගය ඇතුළත්ව තිබුණු අතර මේ තොගය මෙන්න මේ විනාශ වුණු තොගයත් ඇතුළත් වෙලා තියෙනවා. ඒකට ඒක වැරදි. ඒවට උපලබ්ධ අගයක් නොවිය. ඒවා ආදායමක් කරන්න පුළුවන් තත්යක නෙමෙයි තියෙන්නේ. එහෙනම් අපිට මේ 40000 කියන එක පිරිවැය යටතේම අපිට පිරිවැය 40000ම අපේ වියදමක් විදියට වෙනවා. උපලබ්ධ අගයක් නොවුන නිසා අපේ හිමිකම් යටතේ අඩු වෙන්නේ අපේ 40000ම තමයි. බැරි වෙලාවත් මේක උපලබ්ධ අගයක් තිබ්බොත් මේ ගිණුම් කරන සමීකරණයට දාන විදිය වෙනස්. එතකොට අපි මේක ගිණුම් කරන සමීකරණ සටහන් කරන්න ළමයි මේ විදිහට තොගය අඩු වෙනවා 40කින්. ඒ වගේම අපේ හිමිකමුත් පිරිවැය ප්‍රමාණයෙන්ම අඩු වෙනවා 40කින්. ඒක හරි ලේසි. වියදමක් විදියට අපි මේක කපා හරිනවා. මේ තොගය 600 තුල මෙන්න මේ 40ක් තිබිලා තියෙනවා. ඒකින් අපි මේක මෙතනින් අඩු කරනවා. එතකොට මේ තොග අලාභය කියන එක අපේ වියදමක්. මේක අපි ගිණුම්ගත කරලා නැහැ. ඒ හින්දා අපේ ලාභයත් මෙන්න මේ කියන ගාණෙන් වැඩි. ඒ හින්දා අපි ඒක ලාභය මෙන්න මේ කියන ගාණෙන් අඩු කරන්න ඕනේ. එතකොට අපි ඒක කෙටුම්පත් ලාභය හදනකොට සටහන් කරන්න ඕනේ තොග හානි කියලා. එතකොට තොග හානි 40ක් විදිහට අපි මේක අඩු කරනවා. ඒ අයිද කියනවනම් මෙන්න මේ කියන ලාභය අරන් තියෙන්නේ මේ 40 අඩු කරන්නේ නැතුව. 40 අඩු කරන්නේ නැතුව තමයි මේ කියන කෙටුම්පත් ලාභය තියෙන්නේ. ඒ හින්දා අපි මෙන්න මේ කියන තොග හානි 40 අඩු කරන්න ඕනි. ඒ හින්දා අපි මෙතන අඩු කිරීම යටතේ සටහන් කරනවා. එතකොට අපිට නිවැරදි ලාභය එනවා. ඉතින් මේකේ ජර්නල් සටහන අපෙන් ඉල්ලන්නේ නැහැ. ඒ හින්දා අපිට ඊළඟ ගැළපිල්ලට යන්න පුළුවන්. ඊළඟ ගැළපිල්ල කියනවා අයිතම 40ක් මිලට ගැනීම සඳහා ගනුදෙනු කරුවෙකු විසින් ඇනවුමක් ඉදිරිපත් කරන ලදී. අයිතම 40ක් මිලට ගන්න ගනුදෙනු කරුවෙක් මේ ව්‍යාපාරයට ඕඩර් එකක් දෙනවා. ඇනවුමක් දෙනවා.
එම භාණ්ඩවල විකුණුම් මිල රුපියල් 2,40,000ක් වූ අතර විකුණුම් මිල 2,40,000යි අයිටම 40යි. මෙම මුදල වර්ෂය තුලදී ලැබී ඇත. මෙහෙම වෙලා තියෙන්නේ ගනුදෙනුකරුවෙක් අපිට 40,000ක අයිටම ඕනි කියලා ඇනවුමක් ඉදිරිපත් කරනවා. මේ කියන 40,000 කියන අයිටම වල විකුණුම් මිල 2,40,000යි. මෙයා මේ ඕඩර් එක දෙනකොටම අපිට මේ 2,40,000ත් ව්‍යාපාරයට දෙනවා. අපිට කියන මේ ඔයාලට තේරුම් ගන්න පහසුවට මේ කමල්ගේ ව්‍යාපාරයට මෙන්න මේ කියන 2,40,000 ඇනවුම දෙන වෙලාවෙම දෙනවා. හැබැයි මේ කමල් කියන ව්‍යාපාරය තාම භාණ්ඩ එකක් බලමු. රුපියල් 2,40,000ක මුදල අපිට දීලා තියෙනවා. එතකොට ඒ ගාන ඊළඟට කියනවා ලද අත්තිකාරම් ගිණුමේ සටහන් කර ඇත. ඒ හම්බුණු මුදල් ලද අත්තිකාරම් ගිණුමේ සටහන් කරලා තියෙනවා. ඒ කියන්නේ මුදල් ගිණුම හර කරලා ලද අත්තිකාරම් ගිණුම බැර කරලා වගකීමක් විදිහට ලද අත්තිකාරම් ගිණුමට ඉතින් ලද අත්තිකාරම් කියලා 2,40,000 බැර කරලා තියෙනවා. කෙසේ වුවද මෙම අයිටම් වලින් අඩක් පමණක් 2019 3.31 දිනවන විට ගනුදෙනුකරුට බෙදා හර ඇති අතර ඒවායේ පිරිවැය 80,000කි. මේ කියන 40ක අයිටම් වලින් හරි අඩක්. ඒ කියන්නේ අයිටම 20ක් ගනුදෙනුකරුට යවලා තියෙනවා. ඒ වගේ පිරිවැය 80,000යි. ඒ කියන්නේ විකුණුම් මිලෙන් ගත්තොත් ඒක අඩක් කියන්නේ 120යි. තවද මෙම බෙදා හැරීමට අදාළ කිසිදු සටහනක් තබා නොමැත. ඉතිරි භාණ්ඩ බෙදා හැරිය යුත්තේ ඉදිරි වර්ෂය තුලදීය. ඒ කියන්නේ ළමයි අපි ඒක සටහන් කරන්න ඕනේ. 40ක අයිටම ඕනි කියලා අපිට ඇනවුමක් කමල්ගේ ව්‍යාපාරයට ඇනවුමක් එනවා. ඒ ඇනවුමේ විකුණුම් මිල 2,40,000යි. මේකෙන් අපි 3.31 අපි කියන්නේ කමල් ව්‍යාපාරේ 3.31 දිනට හරි අඩක්. ඒ කියන්නේ අයිටම 20ක්. ඒවායේ පිරිවැය 80,000. පිරිවැය 80,000යි අයිටම 20. එහෙනම් විකුණුම් මිලෙන් 120යි. හරි අඩක් කියන්නේ. 3.31 දිනට යවනවා. තව අපි ළඟ කමල් දුන්න අත්තිකාරම් විදිහට අපි ළඟ ඉතුරු වෙන්න ඕනි තව 1,20,000ක්. එතකොට මේකේ සටහනක් තියලා නැහැ. ඒක හදන්න කලින් මම ඔයාලට මේක හදන විදිහ පෙන්නන්නම්. දැන් අයිටම 40ක් තියෙනවා. ඒ අයිටම 40 විකුණුම් මිල 2,40,000යි. ඊට පස්සේ ඒකෙන් හරි අඩක් තමයි අපි යවන්නේ. ඒ කියන්නේ අයිටම 20යි. ඒ අයිටම 20 එතකොට විකුණුම් මිල වෙන්නේ 1,20,000යි. 240 භාගය තමයි 120. අයිටම් 20ක් අපි යවන්නේ. ඒ කියන්නේ අයිටම් 20 විකුණුම් මිල 120යි. එතකොට ඒ අයිටම් 20 පිරිවැය අපිට ගානේ දීලා තියෙනවා 80යි. ඒ කියන්නේ මේ දෙකේ ලාභය 40,000යි. ඉතින් මේ ටික අපි ගිණුම් කරන සමීකරණේ සටහන් කරන්න ඕනි. අයිටම ගන්න නම් සටහන් කරන්න අවශ්‍ය නැහැ. එතකොට පිරිවැය තොගේ අඩු වෙනවා 20ක්. අපේ හිමිකම් වැඩි වෙනවා. පිරිවැය තොගේ අඩු වෙනවා 80,000ක්. අපේ ලාභය හිමිකම් යටතේ වැඩි වෙනවා 40ක්. ඉතින් මේක අපි ගිණුම් කරන සමීකරණේ 40ක් වැඩි වෙනවා. මෙන්න මේ 120 විකුණුම් මිල. ඉතින් මේ ලාභය අපි කෙටුම්පත් ලාභය හදනකොටත් සටහන් කරන්න ඕනේ. එතකොට අපි ඒක ගිණුම් කරන සමීකරණේ සටහන් කරන්නේ මේ විදිහට. තොගේ අඩු වෙනවා 80කින්. ඉතින් තොගේ 80කින් අඩු වෙනවා. අපේ ලද අත්තිකාරම් අඩු වෙනවා 1,20,000කින්. හිමිකම් වැඩි වෙනවා 40,000කින්. ලද අත්තිකාරම් 1,20,000කින් අඩු වුණේ ඇයිද කියනවා නම් අපි හරි අඩක්නේ. එතකොට ලද අත්තිකාරම 2,40,000යි අයිටම 80න් හරි අඩක් කියන්නේ ලද අත්තිකාරමිනුත් හරි අඩක් 240න් හරි අඩක් කියන්නේ 120ක්. එතකොට ලද අත්තිකාරමුත් 120කින් අඩු වෙනවා. තොගය ඒ 120 පිරිවැය තොගය 80යි. එතකොට තොගයනොත් 80 අඩු වෙනවා.
අපේ ලාභය 40යි. ඒක තමයි මම ඔයාලට මෙන්න මෙතනදී පෙන්නුවේ ළමයි. මේ තියෙන්නේ විකුණුම් මිල 2,40,000. මේක අපි ලද අත්තිකාරම් විදිහට බැර කරලා තියෙන්නේ. එතකොට මේකේ 1,20,000යි හරි අඩක් කියන්නේ. පෙරය 80,000යි තොගේ 80කින් අඩු වෙනවා. එතකොට ලද අත්තිකාරමුත් 120කින් අඩු වෙනවා. හිමිකම් යටතේ 40කින් මේක එකතු වෙනවා. ඒ වගේම කෙටුම්පත් ලාභය හදනකොටත් අපිට මේක 40 එකතු වෙනවා කියලා දාන්න පුළුවන්. වෙන වෙනම දානවා නම් 120 එකතු කිරීම යටතේ දාන්න ඕනේ. අඩු කිරීම යටතේ 80 දාන්න ඕනේ. ඉතින් ඊට වැඩිය ලේසි 40 එකපාරම එකතු කිරීම යටතේ කෙටුම්පත් ලාභයට ඇතුළත් කරන එක. ඉතින් ඒක තමයි මම එතනින් හදලා පෙන්නුවේ. ඒක අපි ගිණුම් කරන සමීකරණවල දාලා පෙන්නුවා මෙන්න මේ විදිහට තියෙන්නේ. 120කින් අඩු වෙනවා. 40කින් හිමිකම් වැඩි වෙනවා. 80කින් තොගය අඩු වෙනවා. ඒක කෙටුම්පත් ලාභයට අපි දාන්නේ මේ විදිහට. බෙදා හරින ලද භාණ්ඩ මත ලාභය 40යි. අපි කෙලිම මෙතන 40 එකතු කරා. ඕනනම් ඔයාලට පුළුවන් මෙතන විකුණුම් කියලා. එතන විකුණුම් කියලා දාන්න නැතුව බෙදා හරින ලද භාණ්ඩවල විකුණුම් කියලා දාන්න පුළුවන් ඔයාලට. එතකොට එතනට එනවා 120ක්. ඒ යටතේ පිරිවැයට එනවා තෝගේ පිරිවැය කියලා 80ක්. ඊට පස්සේ එකතු කරලා අඩු කරලා දාන්න පුළුවන්. ඊට වැඩිය ලේසි මේ විදිහට 40ම දාන එක. ඉතින් ඒ ගානේ අපේ ඉල්ලන්නේ නැහැ ජර්නල් සටහන්. ඒ නිසා අපි ජර්නල් සටහන් කරන්නේ නැහැ.